දකුණු කොරියානු සමාගමක් වන Hyundai සමාගමේ තවත් එක් අද්විතීය මෝටර් රථයක් තමයි Grand i10 කියන්නේ. ජපන් වාහන පවා අභිබවා හොඳ වෙළඳපළක් නිර්මාණය වෙලා තියෙන මේ Hyundai වාහන අප රට තුළ වැඩි ජනප්‍රියත්වයක් නොමැති වුණත් මේ වාහනයක් එක්වරක් හෝ භාවිතා කළ කෙනෙක්ගෙන් මේ පිළිබඳව ඇහුවොත් කියන්නේ සුපිරි කියලා තමයි. ඉන්දියන් ඇල්ටෝ එකක් තරම්ම තෙල් කරන්නේ නැති වුණාට ඇල්ටෝ එකට එහා ගිය විශේෂාංග වලින් පරිපූර්ණ වනවා. මේ වර්ගයේ පුංචි වාහනවල හොඳට තෙල් වැඩ කරන්න නම් එන්ජින් ධාරිතාවයත් වාහනයේ බරත් අඩු මට්ටමක පවතින්න ඕන. පුංචි හැච්බැක් වාහනයක් වුණත් මේ Hyundai වාහනය එන්ජින් ධාරිතාවය 1000 cc වලින් එහාට තමයි නිෂ්පාදනය කරන්නේ. ඉතින් මෙන්න මේ Grand i10 කියන මාදිලිය කොරියානු සමාගම වන Hyundai මෝටර් සමාගමයි ලංකාවේ අබාන්ස් ඔටෝ සමාගමත් අතර සහයෝගීතාවයෙන් සීදුව ප්‍රදේශයේ ස්ථාපිත නවීන තාක්ෂණීයනුත් කර්මාන්ත ශාලාවක් තුළ එකලස් කිරීම ආරම්භ කරලා තියෙනවා. ඉතින් Hyundai Grand i10 නවින්ම එකලස් කරලා එළිදක්වපු මේ වාහනය පිළිබඳව බලන්න නම් අපිව subscribe කරලා වීඩියෝ එකට like කරලා සහයෝගයක් දෙන්න කියලා ඉල්ලමින්ම බලමු අපේ රටේ එකලස් කරලා එළිදක්වපු මේ Grand i10 මාදලිය පිළිබඳව. hatchback කාණ්ඩයට අයත් මේ Grand i10 මාදලිය 1000cc එන්ජින් එකකින් සමන්විත වන අතර මැනුවල් සහ ඔටෝමැටික් යන ගියර් පද්ධතියන්ගෙන් බලගැන්වෙනවා. ටොප් ස්පීඩ් එක වශයෙන් පැයට කිලෝමීටර 150ක් වගේම උපරිම ඉන්ධන කාර්යක්ෂමතාවය ලීටරයට කිලෝමීටර 15ත් 17ත් අතර වගේ තුරක් ලබා ගන්න පුළුවන්. ලීටර 43ක ඉන්ධන ටැංකියක් ලැබෙන නිසා දුර ගමනක් යන්න නම් කියාපුම වාහනයක්. ඉදිරිපස උපරිම ආරක්ෂාවක් සඳහා ඩුවල් එයාබෑග්ස් වලින් සමන්විත වන අතර හදිසි වේග පාලනයකදී බ්‍රේක් කිරීමකදී එහා මෙහා පද්දන්නේ ලෙස්සන්නේ නැතුව අනතුරු වළක්වා ගැනීමට ABS EDB පහසුකම්ද සලසා ඇති මේ Grand i10 වාහනය පාකින් සෙන්සර් සහ රිවර්ස් කැමරාවකින්ද සමන්විතයි. ඇස් පිනවන වර්ණ 5කින් පමණ වෙළඳපළට නිකුත් කිරීමට නියමිත මේ වාහනය බ්‍රෑන්ඩ් නිව් මට්ටමින් වෙළඳපළට ලැබෙනවා. මේ වන විට ඉන්දියාව තුළ මේ වාහනය එකලස් කරලා වෙළඳපළට නිකුත් කරන බැවින් ඔවුන්ගේ වෙළඳපළ මිල වන්නේ ඉන්දියානු රුපියල් ලක්ෂ 7ක් වගේ. ඉතින් අපිට නම් හිතන සාමාන්‍ය මිලකට මේක ලබා ගන්න නම් බැරි වෙයි. අඩුම රුපියල් ලක්ෂ 35ක් හෝ ඊට එහා අගයක් ගනීවි කියලා තමයි අපිට දැනගන්න ලැබුණේ. කොහොම වුණත් මේ වගේ පුංචි වාහන පිළිබඳව උනන්දු වෙන්නේ මධ්‍යම පාන්තික සාමාන්‍ය මට්ටමේ අය හින්දා අපි ආර්ථික පසුබිමට ගැලපෙන අයුරින් අපේ වෙළඳපළට නිකුත් කරලා වාහනයක් පිළිබඳව සිහින දකින බොහෝමයකට ඔවුන්ගේ එම සිතැඟි ඉටු කර ගැනීමට අපේ බුද්ධිමත් නායකයෝ කටයුතු සම්පාදනය කරනු ඇතැයි කාගෙන් බලාපොරොත්තුව වෙනවා. හැමෝටම ජය වේවා. පරිස්සමින් ඉන්න. සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.